ඇයි මගේ මූණ මෙහෙම කියලාද බැලුවේ? අද නම් මට එච්චර හොඳ දවසක් නෙමෙයිනේ. අද මහා ඊරිසියාකාර දවසක්. මොකද අද අපේ අත්තම්මලා ගෙදරට අලුත් බව් යාළුවෙක් ගෙනල්ලා. නම ලියෝලු. ඔය ඉන්නේ ඉතින් අපේ අම්මා. එයාට පිස්සු හැදිලා ඔන්න බලා ගන්නකො හාදයව. අපේ අම්මා කියනවා නිකන් ටෙඩි බෙයෙක් වගේලු. අම්මා ටෙඩිය දැකලා නැද්ද කොහෙද? හා හා ඔයාලත් හිතුවේ මේ මෙයා ගෙදර ආරක්ෂා කරනවා කියලාද? පිස්සුද? නෑ නෑ මං ආරක්ෂා කිරිල්ලන්ද? බාය කුල්ලෙක්. ඡන්දේ නම් ආයේ මොකටද පිටිපස්ස බල බල බුරන්නේ නේද? හැරි හැරි බලන්න මොකද්ද? කවුරු හරි ඉන්නව ඕනේ නෑනේ බුරන්න. ඔන්න බලා ගන්නකෝ. මිනිහා පුරන්නේ මේ මිනිහා තමයි. හිහිහිහි. ඔන්න ඒ මදිවට උදේ කෑම කන ගමන් ලොකු අම්මගේ ගස්වල කොළත් කනවා මුන්. අයියෝ පිස්සු මල්ලියෙක් තමයි. මොනා කරන්නද ඉතින්? අකමැත්තෙන් වුණත් බාර ගන්න වෙනවා. මට තියෙන දුක දැන් මෙයාගේ කෝලම් වලට මට හම්බෙන ආදරේ බෙදිලා යනවනේ. ඔයාලට මොකද හිතෙන්නේ? අම්මා කියනවා වගේ ටෙඩියෙක්ද?